Hello guys, welcome to the video. අද අපි බලන්න යන්නේ A level biology subject එක ගැන තියෙන පොඩි තොරතුරු ටිකක්. ඒකදී අපි කතා කරනවා A level biology subject එකේ exam එකේදී ළමයින්ගේ percentages ගැන, A level biology syllabus එක සහ ඒකේ පාඩම් කොයි විදිහටද arrange වෙලා තියෙන්නේ කියන එක පිළිබඳව සහ A level biology paper එක පිළිබඳව. හරි, මුලින්ම අපි යමු A level biology subject එකේ දැන් A level exam එකේදී ළමයින්ගේ percentages මොන වගේද කියලා බලන්න. හැම අවුරුද්දෙම A level ලියනවා ළමයි 45000ක් විතර. මේකට අයිති වෙනවා first child, second child, third child කියන කාණ්ඩ තුනේම ළමයි අයිති වෙනවා. ඒකෙන් 70%ක් විතර biology pass වෙනවා. pass percentage එක normally එන්නේ 70%ක් වගේ. ඒ අතරින් 130ක් විතර එතකොට බයොලොජි ළමයි ෆේල් වෙනවා. මෙන්න මේ 70% හැදිලා තියෙන්නේ බයොලොජි A ගන්න සාමාන්‍යයෙන් 5% වගේ තමයි බයොලොජි මේ පාස් වෙන එකකින් A ගන්න. B ගන්නවා තවත් 9ක් විතර. 25ක් විතර තව C ගන්නවා. 130ක් විතර තව S ගන්න. ඔන්න ඔය වගේ තමයි මෙන්න මේ 70% හැදෙන්නේ. ඕක සාමාන්‍යයෙන් අවුරුද්දෙන් අවුරුද්ද පොඩි විදිහට වෙනස් වෙනවා. නැත්තම් සාමාන්‍යයෙන් දල විදිහට ගත්තොත් මේ වගේ percentages ටිකක් තමයි එන්නේ. හරි, අපි යමු දැන් biology syllabus එකේ structure එක කොහොමද තියෙන්නේ කියලා බලන්න. biology syllabus එක පාඩම් 10කින් තමයි සම්පූර්ණ වෙලා තියෙන්නේ. මෙන්න පාඩම් 10 පළවෙනි පාඩම තමයි introduction to biology එක. හරි පොඩි පාඩමක් පිටුතුනක වගේ. පළවෙනිට තියෙන ටික ලොකු පාඩම තමයි දෙවෙනි පාඩම chemical and cellular basis of life කියන පාඩම. ඒකේදී අපි කතා කරනවා normally cell එක ගැන සහ cellular components ගැන සහ biological molecules ගැන. තුන්වෙනි පාඩම තමයි evolution and diversity of organisms කියන පාඩම. ඒකේදී අපි කතා කරනවා සාමාන්‍යයෙන් අපේ evolution එක ගැන සහ organism diversity එක ගැන. හතරවෙනි පාඩම තමයි plant form and function කියන පාඩම. ඒකෙදී අපි කතා කරනවා plant එක life cycle එක, ඒකේ anatomy එක සහ ඒකේ එක parts වලට අදාළ functions ගැන අපි කතා කරනවා. පස්වෙනි පාඩම තමයි සාමාන්‍ය syllabus එකේ ලොකුම පාඩම විදියට සලකන්නේ. මෙන්න මේ පස්වෙනි පාඩම 12 වසරට කොටසකුයි 13 වසරට කොටසකුයි විදියට වෙන් වෙලා තමයි තියෙන්නේ. එතකොට 12 වසරේ සහ 13 වසරේ දෙකේම ඉගෙන ගන්න ඇනිමල් බොඩි එකක තියෙන සිස්ටම්ස් ඔක්කොම ගැන තමයි ඔය පස්වෙනි පාඩමේ තියෙන්නේ. ඒක ඇනිමල් ෆෝම් ඇන්ඩ් ෆන්ක්ෂන් කියලා නම් තියෙන්නේ. ඒකෙදී අපි ඇනිමල් බොඩි එකක තියෙන සිස්ටම් ඔක්කොම ගැන කතා කරනවා. ඒක ලොකු පාඩමක් හින්දා 12 වසරට සහ 13 වසරට කියලා වෙන් වෙන්න තමයි තියෙන්නේ. හරි, ඊට පස්සේ තියෙන ජෙනටික්ස් අපේ යුනිට් 6. ඒක තමයි ඒකෙදී අපි කතා කරන සාමාන්‍යයෙන් human සහ හයවෙනි පාඩම තමයි genetics පාඩම. genetics පාඩමේදී අපි කතා කරනවා මිනිසුන්ගේ genes ගැන සහ ඒක maintaining genetics ඔය වගේ genetics වලට අදාළ studies ගැන අපි ඒකෙදී කතා කරනවා. ඊට පස්සේ අපි යන්නේ හත්වෙනි පාඩම molecular biology පාඩම. molecular biology වල අර DNA සහ ඊට අදාළ ප්‍රොපෝසල් එක තියෙන කරුණු ගැන අපි කතා කරනවා. ඊට පස්සේ අපි යනවා environmental biology. ඒක ටිකක් දිග පාඩමක්. පාඩම් කරන්න ගොඩක් අයගේ මතයට අනුව අමාරු පාඩමක්. ඊට පස්සේ යනවා microbiology. ඒකෙදි අපි microorganisms ගැන ලොකු ප්‍රමාණයකින් අපි කතා කරනවා. අන්තිමට යනවා applied biology. biology normally apply වෙන තැන්වලදී ඒකෙදි වෙන සිද්ධාන්තය අපි ඉගෙන ගන්නවා. ඔය විදිහට තමයි අපි biology syllabus එක ගැන කතා කරන්නේ. හරි. එහෙනම් අපි බලමු A level biology MCQ එක කොහොමද හැදෙන්නේ කියලා. සාමාන්‍ය A level biology MCQ එකකින් ළමයින්ගේ මුළු syllabus එකේම තියෙන දැනුම එයාගේ කොහොමද කියලා ටෙස්ට් වෙනවා සාමාන්‍යයෙන්. ඒක හැදිලා තියෙන්නේ එතකොට හැම පාඩමකින්ම MCQs ප්‍රමාණයක් මේ පාඩමේ size එකට අදාළව වශයෙන් දාලා තමයි හැදිලා තියෙන MCQ paper එක.
එතකොට බැලුවොත් සාමාන්‍යයෙන් පළවෙනි පාඩම පොඩි පාඩමක් ඉඳන් සාමාන්‍ය එක MCQ එකක් තමයි සාමාන්‍යයෙන් එන්නේ. මේ විතර තියෙන වැලියුස් සාමාන්‍යයෙන් එකක් හෝ දෙකක් එහෙට මෙහෙට වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් පිළිවෙල තමයි මේ තියෙන්නේ. දෙවෙනි පාඩමෙන් එනවා සාමාන්‍යයෙන් MCQ 7ක් විතර. ඔබ දෙක තරමකට ලොකු පාඩමක් ඉඳන් සහ 3 4 කියන පාඩම් දෙකෙන්ම එනවා MCQ 6 දෙකෙන්. 6 ගණන් එනවා. Animal form and function කියන පාඩමෙන් තමයි වැඩිම MCQ ගණනක් එන්නේ. MCQ 16ක් එනවා. ඒ පාඩමේ සයිස් එකට හරියට තමයි මේ MCQ ගණන තියෙන්නේ. ඊට පස්සේ ඊළඟ පාඩම් පහෙන්ම ඒවල කන්ටෙන්ට් එක සාමාන්‍ය ලොකුයි. සාමාන්‍ය ලොකු පාඩම් උදාහරණයක් ගත්තොත් මේ හැම පාඩමක්ම මෙන්න මේ දෙවෙනි පාඩම ගානටම වගේ ලොකුයි. නමුත් ඒ වලින් එන්නේ MCQ ටිකක් අඩු ප්‍රමාණයක්. එතකොට ලොකු වැඩ ප්‍රමාණයක් කරන්න වෙනවා පොඩි MCQ ගන්නකොට. හැබැයි එහෙම කියලා ඒවා අතහැරලා යන්න බෑ. සාමාන්‍යයෙන් ගොඩක් සමහර අය ලොකු කියනවා 12 වසර විතරක් හොඳට පාඩම් කරලා 13 පොඩ්ඩක් බලලා ගේමක් ගන්න පුළුවන් ඔය වගේ කතා කියනවා. ඒ වැරදි. මොකද දැන් 12 වසරෙන් ගත්තොත් 12 වසරට එන්නේ මෙන්න මේ පළවෙනි පාඩම් පස්වෙනි පාඩමේ භාගයක්. හරිද? එතකොට total MCQs බැලුවොත් 12 වසරෙන් එන මෙතන 6 12 20යි මේ 16න් 8ක් 12 වසරෙන් ගන්න කියමුකෝ. එතකොට ඔක්කොම MCQ 28යි. MCQ 28 කියන ලොකු ළමකට යන්න බෑ. හරි. එතකොට 12 වසරෙන් විතරක් බැලුවොත් එන්නේ MCQ 28ක වගේ ප්‍රමාණයක්. ඊට පස්සේ මෙන්න මේ අන්තිම molecular biology, environmental biology, microbiology, applied biology කියන පාඩම් හතරෙන්ම MCQ 3 ගන්න එනවා. ඒ විදිහට තමයි MCQ 50 හැදෙන්නේ. සාමාන්‍යයෙන් හොඳ ලකුණු 80ට උඩින් තියෙන එකක් ගන්න නම් මේ MCQ 50න් MCQ 45කට වැඩි ප්‍රමාණයක් ගන්න ඕනේ. හරි. ඊට පස්සේ අපි බලමු A level biology part 2 paper එක හැදෙන්නේ කොහොමද කියලා. part 2 paper එක දෙකකට බෙදෙනවා structured essay සහ essay questions විදිහට. structured essay part එකේදී ලකුණු 50න් ලකුණු 20ක්ම හම්බ වෙනවා structured essay part එකට. ඒ structured essay paper එකේදී ප්‍රශ්න 4ක් structured වෙන එකේ ඉන්නේ කෙටි ප්‍රශ්න. කෙටි ප්‍රශ්න එනවා ඒකට direct answers ලියන්න ඕනේ. සාමාන්‍ය resource book එකේ තියෙන විදිහටම ලියුවාම ලකුණු වෙන percentage එක වැඩි. එතකොට ඒකෙදි තමයි හොඳ මතකයක් බලාපොරොත්තු වෙනවා. ඒගොල්ලෝ සාමාන්‍යයෙන් හැම ස්ට්‍රක්චර් එකකම ලකුණු 100ක් තමයි දෙන්නේ. ස්ට්‍රක්චර් පේපර් එකට ලකුණු එතකොට 100 4 400යි. එසේ පේපර් එකට ඉතුරු ලකුණු 600යි. ඒ දෙක ඇඩ් කරලා 20ෙන් බෙදුවම තමයි එන ගාන තමයි මුල් ලකුණට ඇඩ් වෙන්නේ. එතන බලමු ඒක හැදිලා තියෙන්නේ කොහොමද කියලා. ප්‍රශ්න 4ක් තියෙනවා හැම එකටම 100 ගානේ ප්‍රශ්න 4කට. පළවෙනි ස්ට්‍රක්චර් ප්‍රශ්න හැදෙන්නේ මෙන්න මේ 1 2 3 4 කියන පාඩම් වලින් 2 3 පාඩම් වලට තමයි most ඒ කියන්නේ ලොකුම අවධානයක් දීලා තියෙන්නේ. ඒක දෙවෙනි පාඩමේ 140යි, තුන්වෙනි පාඩමේ 140යි, හතරවෙනි පාඩමේ 120ක් වගේ. ඔය වගේ percentages වෙනස් වෙනවා සාමාන්‍යයෙන් අවුරුද්දට. හරියට මෙහෙම නෑ කවදා. ඊට පස්සේ දෙවෙනි ස්ට්‍රක්චර් එක බැලුවා. ඒක mostly තියෙන්නේ පස්වෙනි පාඩමෙන්. හතරවෙනි පාඩමේ කොටසක් එනවා. ඒතර 1 2 ප්‍රශ්න දෙකේම හතරවෙනි පාඩම එනවා සාමාන්‍යයෙන්. දෙවෙනි ප්‍රශ්නේ ලොකු කැලලක් තියෙන්නේ පස්වෙනි පාඩමේ. ඉතින් පස්වෙනි පාඩමේ 12 වසරට අදාළ කොටසෙන් තමයි දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ දෙවෙනි ස්ට්‍රක්චර් එක හැදලා තියෙන්නේ. ඊට පස්සේ තුන්වෙනි ස්ට්‍රක්චර් එකේ මොස්ට්ලිම තියෙන්නේ පස්වෙනි පාඩම. පස්වෙනි පාඩම 80ක් විතර තියෙන. ඊට අමතරව ජෙනටික්ස් පාඩමේ, ඒ කියන්නේ 6 වෙනි පාඩමෙන් පොඩි කොටසකුත් එනවා. හතරවෙනි ප්‍රශ්නේ හැදෙන්නේ මෙන්න මේ 7 8 9 10 කියන පාඩම් වලින් මික්ස්ඩ් එකක් විදිහට එකකින් අපිට එක percentages කියන්න බෑ මොන වගේද. අවුරුද්දෙන් අවුරුද්ද ගොඩක් විදිහට වෙනස් වෙනවා. කොහොම හරි හැදෙන්නේ මේ පාඩම් හතරේ. සාමාන්‍යයෙන් හොඳ ඒකක් ගන්න ළමෙක් මෙන්න මේ විදිහට තමයි ස්කෝර් කරන්නේ. මෙන්න මුල ප්‍රශ්න තුනකටම හොඳට පාඩම් කරලා සාමාන්‍යයෙන් 100න් 80ට උඩින්
ස්කෝර් කරනවා. සාමාන්‍යයෙන් 80 ගාන 3ක් ස්කෝර් කරගෙන මෙන්න මේ 7 8 9 10 පාඩම්වල කන්ටෙන්ට් එක වැඩි හින්දා සාමාන්‍යයෙන් උත්සාහ කරලා ලකුණු 60ක් විතර ගන්න පුළුවන් සාමාන්‍යයෙන්. එතකොට මේ විදිහට තමයි ලකුණු හැදෙන්නේ. ලකුණු 400න් 300ක් එනවා මේ 83යි 60යි එකතු කරාම. එතකොට 300කට වඩා උඩින් ස්කෝර් කරන්න පුළුවන් කියන්නේ සාර්ථකයි. හරි, එහෙනම් අපි බලමු බයොලොජි එසේ පේපරය කොහොමද හැදෙන්නේ කියලා. බයොලොජි එසේ පේපරය තමයි බයොලොජි පේපරේ සාමාන්‍යයෙන් අමාරුම කොටස විදිහට පිළිගන්නේ. මොකද ඒකෙදි හරි පොඩි විදිහට එක තනි වාක්‍යයකින් ප්‍රශ්නයක් තමයි දෙන්නේ. ඒතර මේ වාක්‍යයෙන් මේ ප්‍රශ්نين රිෆර් කරනවා රිසර්ච් බුක් එකේ එක අනුමාත්‍රකාවකට. එතකොට අපිට කරන්න තියෙන්නේ මේ අනුමාත්‍රකාවට අදාළ කරුණු ටික ඒ පොතේ තිබ්බ විදිහටම මතකෙන් ලියන්න. මොකද මාකින් ස්කීම් එක හැදෙන්නේ ඒ රිසර්ච් බුක් එකේ තිබ්බ කරුණු ටික ඡේදය වාක්‍ය පොයින්ට්ස් විදිහට කඩලා හැම එසේස් 6ක් එනවා. මේ 6න් 4ක් ලියන්න ඕනේ අපි. හැම එසේ එකකටම ලකුණු ඒ කියන්නේ පොයින්ට්ස් 37ක් දෙනගෙන හරි 37ක් එක හරියකට ලකුණු 4 ගානේ 150 වගේ වෙන්න. එතකොට හැම එසේ එකකටම ලකුණු 150න් දෙන්නේ. 150 4ක් 600යි. එතකොට ඔය 600 තමයි එසේ පේපරේ ලකුණු. සාමාන්‍යයෙන් බැලුවොත් එසේ ප්‍රශ්න 6ක් එනවා. මෙන්න මේ පළවෙනි ප්‍රශ්න පළවෙනි ඒ කියන්නේ ස්ට්‍රක්චර්ඩ් 4 වෙනි ප්‍රශ්නෙට පස්සේ තියෙන 5 6 7 8 විදියට තමයි යන්නේ. සාමාන්‍යයෙන් මෙන්න මේ පස්වෙනි ප්‍රශ්නේ පළවෙනිම එසේ ප්‍රශ්නෙට සාමාන්‍යයෙන් ඉන්නේ යුනිට් 2. මෙතන ඔයගොල්ලෝ බලද්දී මොස්ලි කියලා හැමදාම දාලා දෙනවා. මොකද එහෙම දාන්නේ මොකද අපිට හරියටම කියන්න බෑ මේ තියෙන්නේ ඒ කියන්නේ කොමන්ම වේරියේෂන් එකකින් තියෙන පාඩම. ඒ කියන්නේ හැම ඒ කියන්නේ මොස්ලිම අපි දැකලා තියෙන යුනිට් එකකින් එන ප්‍රශ්නේ තමයි අපි මේ මෙතන දාලා තියෙන්නේ. එක්සෙප්ෂන්ස් තියෙනවා. දැන් බැලුවොත් පළවෙනි ප්‍රශ්නේ සාමාන්‍යයෙන් එන්නේ දෙවෙනි පාඩමෙන් තමයි පළවෙනි ඉස්සේ ප්‍රශ්නේ හැදෙන්නේ. හැබැයි 2024 ගත්තොත් ඒක මෙන්න මේ පළවෙනි ප්‍රශ්නේ පාර්ට් A and B කියලා කොටස් දෙකකට හදලා ඒකේ A පාර්ට් එකට ඇවිල්ලා තිබ්බා. මෙන්න මේ යුනිට් 7 මොලිකියුලර් බයොලොජි පාඩමෙන් ඇවිල්ලා තිබ්බ 2024 ලෙවල් පේපර්. ඒ හින්දා අපිට ප්‍රත්‍යක්ෂ කරලා ඒක කන්ෆර්ම් කරලා කියන්න බෑ යුනිට් 2 එකකින් හැදෙන්නේ කියලා. ඊට පස්සේ ඊළඟ ප්‍රශ්න සාමාන්‍යයෙන් හැදෙන්නේ හතරවෙනි පාඩමෙන් කියන්නේ plant form and function කියන පාඩමෙන්. ඊට පස්සේ ප්‍රශ්න දෙක සාමාන්‍යයෙන් හැදෙන්නේ පස්වෙනි පාඩමෙන්. මේ එක ප්‍රශ්නයක් 12 වසරේ පස්වෙනි පාඩමෙන් කැලෙන් හැදෙනවා. ඊට පස්සේ අනිත් ප්‍රශ්නේ හැදෙනවා 13 වසරේ පස්වෙනි පාඩමේ කොටසක. හැබැයි මේ දෙක එකම 13 වසරෙන් දෙකම වෙන්න පුළුවන්. සාමාන්‍ය වේරියේෂන් වෙන්න පුළුවන්. හැබැයි මේක තමයි අපි normally දකින වේරියේෂන් එක. ඊට පස්සේ 9 වෙනි ප්‍රශ්නේ හැදෙන්නේ සාමාන්‍යයෙන් මේ 7 8 9 10 කියන ඕන පාඩමකින් හැදෙන්න පුළුවන්. අපිට එම ප්‍රෙඩික්ට් කරලා කෙලින්ම කියන්න බෑ මේ පාඩමෙන් එනවා කියලා. ඊට පස්සේ 10 වෙනි ප්‍රශ්නෙට සාමාන්‍යයෙන් එන්නේ ෂෝට් නෝට් කියලා කොටසක්. එතන ABC කියලා ප්‍රශ්න තුනකට කඩලා තියෙනවා. ABC කියලා ඒ අනු ප්‍රශ්න විදියට ඒකනේ පාඩම් තුනකින් වගේ තමයි හැදෙන්නේ. මෙන්න මේ ABC. ඒතර පොඩි සබ් ටොපික්ස් වලින් තමයි මේ ප්‍රශ්න හැදෙන්නේ. එතකොට ෂෝට් නෝට් එක ලියලා ආයක් තියෙනවා. එතකොට බැලුවොත් සාමාන්‍ය ලකුණු 80කට උඩින් ගන්න ළමයි ස්කෝර් කරන්නේ. මෙන්න මේ මුල පාඩම් වලින් එන ප්‍රශ්න මොකද දැන් මේවා 12 වසරේ පාඩම් මේ යුනිට් 2 4 5 වල මුල කැලේ කියන්නේ සාමාන්‍ය 12 වසරේ පාඩම්. ඒ කියන්නේ එතකොට ඒවා ඉගෙනගෙන අවුරුද්දකින් වගේ පස්සේ තමයි ඊටත් වඩා කාලෙකින් පස්සේ තමයි A level තියෙන්නේ. එතකොට මේ පාඩම් වල essays පුරුදුලා ගියන් පස්සේ එන ඕනෑම එක එන essay topic එකකට ලකුණු 150න් 120ට උඩින් ගන්න පුළුවන් හැකියාවට තියෙන ගානට පුරුදුලා තමයි යන්නේ. සාමාන්‍යයෙන් මේක කියන්නේ. එතකොට මුල හොඳ දන්න
එසේ ප්‍රශ්න දෙකකට අපි ලකුණු 120 ගන්න වගේ දෙකක් ගන්නවා. ඊට පස්සේ එනවා අපි දන්නේ නැති සාමාන්‍යයෙන් අර ප්‍රැක්ටිස් කරලා බට් අර කටපාඩම් කරන තරමටම ප්‍රැක්ටිස් නොවු ප්‍රශ්නයක් වෙනවා සාමාන්‍යයෙන්. ඒකට ලකුණු 120ක් ගන්න බැරි වෙනවා අපිට 100ක් වගේ තමයි ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට සමහර normally ප්‍රශ්න හම්බෙනවා. ඒ කියන්නේ අපි essay එකක් විදිහට ප්‍රැක්ටිස් කරපු නැති ටයිප් එකක් අපිට දල මතකයක් විතර තියෙන ඒ වගේ තමයි සාමාන්‍ය පේපර් එකකදී අපි සාමාන්‍ය විදිහට මුහුණ දෙන්නේ. එතකොට ඒ වගේ එකකට ලකුණු 100 පන්න ගන්න බැරි වෙනවා. සාමාන්‍ය ලකුණු 80ක් වගේ තමයි ගන්න වෙන්නේ. ඔන්න ඔය විදිහට ලකුණු සාමාන්‍යයෙන් ලකුණු 420ක් විතර ස්කෝර් කරගන්න පුළුවන්. හරි. දැන් A level biology paper එක ගැන අපි කතා කරලා පස්සේ අපි බලමු සාමාන්‍ය ලකුණු 80කට සීමාවට උඩින් ගන්න ළමයි කොහොමද පේපර් එකට ස්කෝර් කරන්නේ කියලා. සාමාන්‍ය ලකුණු 80කට වඩා උඩින් ගන්න ළමයි MCQ පේපර් එකට ගන්නවා 50න් කලින් කියෝගේ 45ක් හෝ ඊට වඩා උඩ ප්‍රමාණයක්. ඊට පස්සේ එයා ස්ට්‍රක්චර්ඩ් පේපර් එකේ අපි කතා කර විදිහට පළවෙනි ප්‍රශ්න තුනට 80 ගානේ ලකුණු 240කුයි අන්තිම ප්‍රශ්නේ ලකුණු 60ක් වගේ තමයි ස්කෝර් කරන්නේ. එතකොට ටෝටල් එක 400 300ක් වගේ ගන්නවා. ඊට පස්සේ essay paper එකට අපි කිව්වා පළවෙනි essay ප්‍රශ්නෙට එයා සාමාන්‍යයෙන් ලකුණු 120 සීමාවට උඩින් ගන්නවා. දෙවෙනි ප්‍රශ්නයටත් සාමාන්‍යයෙන් ලකුණු 120 සීමාවට උඩින් ගන්නවා. මොකද අපි කිව්වා මේ පාඩම් හැදෙන්නේ 12 වසරේ පාඩම් වලින්. එතකොට අවුරුද්දකට වැඩි කාලයක් තිස්සේ පාඩම් එක්ක අපි ඒකට ඉඳලා ඒ පාඩම් හොඳට පුරුදු වෙලා තමයි A level විභාගෙ ලියන්නේ. ඒතර ඔය වගේ 120 දෙකක් ඊට පස්සේ පස්වෙනි පාඩමෙන් එන සාමාන්‍යයෙන් තුන්වෙනි ප්‍රශ්නෙට එන එකට අපි ප්‍රැක්ටිස් වෙලා තියෙනවා. හිතමු සාමාන්‍යයෙන් අර හොඳටම පුරුදු වෙච්ච ප්‍රශ්නයක් නෙවෙයි ආවේ. එතකොට ඒ වගේ ප්‍රශ්නයකට සාමාන්‍යයෙන් 150න් 100ක් වගේ තමයි එන්නේ. ඊට පස්සේ අපිට තව ප්‍රශ්න එන්න පුළුවන්. අපි essay එකකට එයි කියලා හිතුවවත් නැති ප්‍රශ්න. එතකොට අපි ඒවට essays විදිහට අපි ප්‍රැක්ටිස් කරපොම නැති ප්‍රශ්න එන්න පුළුවන්. ඒ වගේ එකක් සාමාන්‍යයෙන් එනවා පේපර් එකේදී. ඒ වගේ වලදී සාමාන්‍ය දල මතකයෙන් කියලා ලකුණු 80ක් වගේ තමයි එන්නේ. එතකොට මේ ටික බැලුවම ටෝටල් ලකුණු 420යි. 420යි. ඊට පස්සේ මෙන්න මේ ස්ට්‍රක්චර්ඩ් පේපරේ ලකුණු එකතු කරාම ලකුණු 300යි. එතකොට ටෝටල් එක 10න් 720ක් වගේ ලකුණක් තමයි එන්නේ. ඒතර ඕක 720 අපේ 20න් බෙදලා තමයි එතකොටනේ 50න් කීයද කියලා වැටෙන්නේ. එතකොට ඒ කියන්නේ 50න් 36යි. ඒ 50න් 36යි මේ 50න් 45යි එකතු කරලා තමයි සාමාන්‍ය ළමයි ලකුණු 81ක් ගන්න. හරි. ඔය විදිහට තමයි සාමාන්‍යයෙන් හොඳ එකක් ගන්න. ලකුණු 81ක් කියන්නේ සාමාන්‍ය බයොලොජි වලට හොඳ ලකුණක්. වැඩිම ලකුණු සාමාන්‍යයෙන් ස්කෝර් වෙන්නේ ලකුණු 90 කිට්ටු කරලා 90 උඩින් පන්නලා යන අවස්ථා එන අඩුයි. ගොඩක් අඩුයි. සාමාන්‍ය උඩ 80 ගණන් වල තමයි සාමාන්‍ය ලංකාවේ වැඩිම ලකුණු වගේ සටහන් වෙන්නේ. එතකොට මෙන්න මේ විදිහ තමයි සාමාන්‍යයෙන් හොඳ ලකුණක් ගන්න ළමයි ස්කෝර් කරන පේපර් එකට. ඊටත් වඩා ගන්න පුළුවන් මෙන්න මේ ස්ට්‍රක්චර්ඩ් එක 350 ලෙවල් එකට ගෙනල්ලා මේ වගේ 80 වගේ න essay ප්‍රශ්න අවොයිඩ් කරලා ඒවට ප්‍රැක්ටිස් වෙලා ඒ 81 85 86 87 ලෙවල් එකට අරන් යන්න පුළුවන්. එහෙනම් අපි හිතන මොනාරේ අලුතින් දෙයක් ඉගෙන ගත්ත කියලා අපි තවත් වීඩියෝ එකක් හම්බෙමු.